මේ කැල්ලම එකතු වෙලා ඉඳන් පිළිවෙලට හොඳයි මේක. ඒක අපි ගන්නේ. මේ තියෙනවා බං. මේ බලපන්. මේ බං. ඔව් බං. පිළිවෙලට කර කර හදාගත්තා නම් ඊට තියෙන්නේ. කැඩිලා පිටි අරේ කැඩිලා අරේ. මං පොඩ්ඩක් බලන්න. දැන් මොනවද? ඔයාට ඉව්වද? අතුන් එහාට යනවා. එන්න මං බල්ල ඉවර බෑ. එතන හැරෙන්න බැරිද? ඉහට යන්න බැරිද ඔතන? Dinesh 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 එන්න. ඒක හැටිනේ බං. මේ අවශ්‍ය නැති බඩු අයින් කරන්න තියෙන්නේ බං. අපි ඉතින් ඇවිල්ලා අපි දවසක එන්න. කැල්ල ලස්සනට තියාගන්න පුළුවන්. ඒක තමයි මාත් කියන්නේ. මේ මෙට්ටේ ඔය නැත කරලා මෙට්ටයක් දාන්න මේ ඇඳකට දාලා නිදා අපි එකට වැඩ නෑනේ. පොඩ්ඩක් වෙලා ගේමක් ගහමු කියලා. ඔව්. ටිකක් හරි මං කියන්නේ ඇඳ ගේමක් ගහමු. නෑ බං. පස්සේ බායන්න බෑ ටිකක්. අපිට මේ එකක් හදන්න නෑ. අර ඇඳට මෙට්ටයක් දාගෙන. ඔව් ඒක ඔක්කොම අයින් කරලා දාලා. තමයි නිදා ගන්න බෑ ගොඩක් මේකට අර ගම් මේ මේ ඕනෑ වුණේ බෑග් කරන් මොනවද? ඒ කියන්නේ ඉන්නේ කොහෙද? එනවලු ඉන්නේ කොහමද? මේ ටිකේ මේ ටිකේ ඔව්. ඔය මොකද බුද්ධිගේ තත්ත්වය? ඉතින් අන්තිමයි නේ. තෙමෙනවා බං ඔක්කොම. ඈ? ඒ දිනේෂ් ඈ ඒ තමයි මේක අත් කරා නම් ඉඳ දිනේෂ්? කරන් තියෙන ඉන්න පුළුවන් හදාගන්න. මේව නම. කවුද ඉතින්? අර කාමරේ මුවස් වෙදිලා අර ජනලාට අර දෙපැත්තේ කැඩිලා නෑ. මේ මේ කාමරේ තෙමෙනවද? මේ පැත්ත කුස්සියට ගන්න පුළුවන් නේ. අනේ වහලේ පොඩ හදලා දීලා මේ පැත්ත කුස්සියට හදලා දෙමු බං. මේ කාමරේ අර ඉන්න පුළුවන්. නෑ නෑ ඉවරද නෑ නෑ. මේ මුක්ක දිවන එක මාමා. එතකොට අපිට මෙතන නිදා ගන්න බං. තෙමෙනවා බං ඔක්කොම. ඉන්නේ කොහොමද නේ බං ඔක්කොම තෙමිලා නේ. මේ බලපන්. ඒක ලොකු ඉඩ ප්‍රමාණයක් ඕනේ නෑ දිනේෂ් අයියා. ඒ වගේ තනි කාමරයක් රිපෙයාර් වුණා නම් ඇති. අර වැඩියෙන් කුස්සිය තියාගත්තා, ඇඳ තියාගත්තා, තව පුටුවක් හරි තියාගත්තා. පිළිවෙලට අස් කරලා දීලාම යන්න ඕන මේ රට්ටපට්ට අර එක කාමරයකට දාලා ඉවර. මේ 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 සත්තු ඒක ඒ ඔච්චර ඕනේද? රුපියල් 50 50 නේ. මෙව්වා ඉතින් එක කාමරයකට දැම්ම නම් හරි නේද? දේවල් තමයි පිං කියන්න එපා. ඔය හරි එක තැනකට ගොඩ ගහලා බෑග් ආච්චි නෑ. අපි සමිතිය මේවා කරලා ඒක නෑ මේ ඇත්තට මෙයා වැඩක් නෑ නේ බං. මේවා සුජි ඔක්කොම එක පැත්තකට දාන්න ඕන බං. මෙයාගේ මෙයාට කියන්න ඕනේ පිළිවෙලට ඉන්න කියලා ඒක අස් කරලා දීලා. ඔය බඩු තියන වටලෙත් තියෙන අඩි කෙරුවේ කියන ඒවා තියෙනවා. හරිද? දැන් වැඩේ වෙලා තියෙන්නේ මෙයා අනවශ්‍ය දේවල් මේ ඇතුලේ දානවා. ඔව් බං. හරිද? එතකොට ඔව්, ඔව්. ඔක්කොම අයින් වෙන්න ඕන. ඔය ඔක්කොම අයින් කරන්න. එහා පැත්තේ කාමරේ කාමරේ හදලා තියෙන්නේ එහා පැත්තේ තියෙන්නේ. මෙන්න මෙතන මැටි පොඩ්ඩක් දාන්න. ඔය ඔක්කොම මේ මෙතන දිනේෂ් ඔක්කොම ටිකක් ඔය හොයන් ඇවිල්ලා. ආ කඩලා ඒක කරන් යන්නේ ගාන්න. මේ මේ තියෙන කාමරේ උඩ වැඩි පිංගම් කරයි. මේක කුඩා දෙනවා කොල්ලෝ. මේ බල්ලොත් එනවනේ ඉස්සෙල්ල. දැන් ඔයාගේ බල්ලෝ නැද්ද? මල්ල ඉන්නවා මල්ල. අරගෙන ඒවා හදන්න ඇතිලා ඒ නිසා මුකුත් වාහන කැඩිලානේ. වැටිලා ඔක්කොම අර කොස්කඩිය වැටිලා ඔක්කොම කැඩිලා තියෙන්නේ. ඔක්කොම. මේ අනවශ්‍ය වල දේවල් ඔක්කොම අයින් කරන්න. කූසෝ ඒ බල්ලෝ දාගෙන මං අර අශෝක මහත්තයාගේ වැඩට ගියා. ගල් ගලවන්න. ඒකට මල ගෙදර ගියා වරුවක්. නෑ ඉන්න පුළුවන් ප්‍රමාණය අර නායනාගේ කවුද මැරිලා පුළුවන් තැන හදලා දෙමු තනි කාමරේ හොඳටම. ඔව් ඔව්. ඒකම ලිපක් හරි හදලා ඉන්න පුළුවන් පිළිවෙලට. පත්තු කරන්න ඔය ගිහින්. තමයි අලුත් පොඩි හොදන්න. හරි තියෙනවද? අර කියනවා පොල් තෙලුයි ලාම් තෙලුයි දාලා තියෙන කියලා. නෑ නෑ ගන්න කියන්න. ලාම් අපි පොඩි බඩු ටිකක් ගෙනාවා. ආ මේ ටිකක් ගන්නකෝ. ඔය හාල් එක. අවිලු නෑ මේ තියෙන්නේ. ගෙනාවා ගෙනාවා. ආ මේකත් ගන්න. ඔය ලාම්පුව ළඟට යන්න එපා. මේකත් දෙන්න. මේක පරිස්සම් කරලා තියන්න කියලා බිත්තර දෙන්න. ඔය බිත්තර දෙකක් තියෙනවා. ඒක කුඩු වෙන හැටි. අපි මෙහෙම කරන්න. ගන්න බෑ මම ඇත්තටම ඔක බඩු දෙනවා උයන කන්න බඩු දෙනවා කියලා. නෑ පොල් තෙල් ගන්න කියන්න හෙට. හෙට උදේ ගිහිල්ලා කරුල කඩේ මේ ඉන්න පොල් තෙලුයි ලාම් තෙලුයි දාලා තියෙන ඒ දෙකත් ඉල්ලගෙන එන්න. අපි සල්ලි දීලා තියෙන්නේ වර. කීයද දාලා තියෙන්නේ මං? ලාම් තෙල් බෝතලයක් දාලා තියෙන්නේ. පොල් තෙල් භාගයක්. පොල් තෙල් භාගයක් දාලා තියෙන්නේ. ගේන්න. අපි අද හෙටම එන්නම්. ඇවිල්ලා ඉස්සරම කරන්න ඕනේ මේක ඇතුලේ තියෙන ලට්ට ලොට්ට. ඒ ඔක්කොම අයින් කරමු. ඈ? ඒක අශෝක මහත්තයා වැඩට යන්න කිව්වනේ. ආ හෙට යන්න. ඔයා වැඩට යන්නකෝ. නේ. හරිද? එහෙම වුණොත් අපි ඇවිල්ලා මේ ටික ඔක්කොම එකට අස් කරලා අපි ඉන්න පුළුවන් විදිහට මොකක් හරි බලමු. නෑ වැඩක් නෑ කියලා නේ. දැන් නිදාගන්න මෙතනද? නිදා ගන්න නෑ මේ තෙමන මං අර වාලේ ගිහලා අර නිදා ගන්න තැන නෑ, ඉඳන් ඉන්නේ බංකොලේ. දැම්ම අර දරුඳුල එදා ඒක වැටිලා. මේ බංකොලේ ඉඳන් ඉන්නේ ඒකල නින්ද ගියාම ලිපට වැටෙනවා. ඔව් ඒක පිච්චිලා. දැන් එතකොට නිදා ගන්න ඉඳගෙන ඉන්නේ. ඔව් මාස ගණන් බුදිය ගත්තා නෑ මයි කොතන මෙතනද ඉන්නේ? බල්ලොත් බංකුවේ. උඹ දන්නේ නේද? බල්ලෝ ඔව් දාඩි වල ඔක්කොම ගියා. අර ඉතින් බං එයාගේ තනියට බං හරක් හරි ඉන්න ඉන්නත් එපැයි. හරි දැන් ඉන්නවද? කවුරු නෑනේ බං. ඔව් එහෙම හරි කතා කරන නුන්ට වරෙන් හරි කියලා. ඔබ තනියම ඉන්න වෙලාවක බලපන් රටේ එහෙම ඉද්දුම ලොකු හිතට හයියක් නැද්ද කියලා. දැන් අර කර ඉන්නකොට වරෙන් වරෙන් හරි කියලා කතා කරනවා. උන් හරි ඉන්නවනේ බං කකා අපි මිනිහට හරි කකා. යන්නද? එපා එපා මං ගස් කරනවා. එපා. ඔය ඇඳ පොඩ්ඩක් ඔය පැත්තට දාලා මොකක් හරි කරන්න බැරිද පොඩ්ඩක්? ඒක වැඩ නෑ තෙමෙනවා අර ඒක දැන් මේ රෑ වෙලාව මොකක් කරන්නත් බෑ දෙපෙන රාක් හරි හොයාගන්න බෑනේ. ඉක්මනටම ඇවිල්ලා අර බිත්තර දෙක කඩාගා ඒවා තියලා දීපන්. දැන් අපි ඇවිල්ලා අස් කරලා දෙනවට කැමති නෑ ඒක පොඩ්ඩක් අත් පිච්චෙයි ඔය. අනිත් එන්න. ඉතින් අපිට පුළුවන් දෙයක් කරමු නේ බං. ඇත්තටම ඉතින් මේ වගේ දැන් මෙහෙම මෙච්චර කාලයක් මෙන්න මේ හරියට තමයි මේ ජනිත ගාලා අයින් කරන්න නැද්ද කියන්නේ? අර ලයිට් එක අර කුමාරලාගේ මේ මං හොඳට ඇඳකුත් දාලා ඕක හදලා දෙන්න බැරිද බං? ඒක තමයි මම කියන්නේ. බට කෑලි ටිකක් දාලා නේ. පුළුවන් පුළුවන් බට ඈ? බට පුළුවන් බටයයි බං බට 15ක් විතර ඔව් මෙතන දාලා ඒක හදලා දෙමු. අපි යන්නේ. අපි යන්න අපි යනවා එහෙනම්. ඔයාට ඉක්මනටම ඉන්න පුළුවන් විදිහට අපි හදලා දෙනවා. තව චූටි කාලෙක ඉවසන්න. ඉතින් නිදා ගන්නවත් මනුස්සයාට නේද? රෑ වෙනකොට කොහොමද නෑ බං. මොනවා කරන් බං අපිට පුළුවන් ද කියලා පැකලා කර ඇහැලා ඉන්න. එහෙනම් නේද බං? අපි මේ නිදා ඈ? අපි මේ නිදා ගන්න කොච්චර නේද බං? අපි නිදා ගන්න කොච්චර මේ මේක තමයි ඕනේ කියන්නේ. මේ කාමරේ මොකද්ද ලොක් කරලා තියෙන්නේ? ඒක තමයි උඹස්ලා දීලා අර මේක දැන් ලොක් කරුවා මං අර. මේක උඹස් කොට ඒ උඹ ආරන්න රා බං. උඹ ආරන්න. මේකේ මචං මේකේ බිත්තිය ඩැමේජ් නෑනේ. ඒක උඹ කාර්යට ආයේ මත් වෙනවා නම් ඒ ගියා රජා ගන්න. ඒ රජා අයින් කරන්න. උඹ නැති කරන එක මම දෙන්නේ. ඉතිපත් කරන්න. උඹ නම් අයින් කරලා දෙන්නකෝ. නේනට බයයි අප්පා. ඉස්සල්ලා බං මේ වටේ සුද්ධ කරන්න ඕනේ. මේ වටේ නෑ මේ දවල්ට ඉන්න ගමන වැඩ නැති දවසට මිදුල් එහෙම ඔක්කොම අතු ගන්න. අත්ති ගන්න ගම් වයින්නවනේ මේ දතින් එක පාරේ. මිදුලක් නැද්ද? තියෙනවා ගෙනලා ඉඳ. මේක මේ මේක කරනවා. මේක දොරක් තියෙන ජනෙලුත් තියෙනවා. දොරකුත් තියෙනවා ජනෙලකුත් තියෙනවා මේකේ බිත්තිත් අවුලක්. ඔබ ආයේ මේක අයින් කරා නම් හරි. ඔයා නැන්දා දැන් ඔය පුළු පුළුවන් විදියට මේ චුට්ට චුට්ට හරි ඉන්න තැන හරි පොඩ්ඩක් අස් කර ගන්න වට අර තියෙන රෙදි අර මේවා පැත්තකට හරි දාලා. අපි එන්නම් එහෙම දැන් මේ එහෙට මෙහෙට වෙවි ඉන්න එපා පුළුවන් මේ වස්ස පායෙන්දත් එපා ඊට වඩිය හදන්න මේ එකනේ. පොඩ්ඩක් පුළුවන් Tamanට පුළුවන් විදියට දැම්මා වත් එක දාලා බෝදලා. ඔයාට පුළුවන් විදියට චුට්ට චුට්ට හරි අර උයන අපි අස් කරලා දීලා යනවා. අයින් කරලා දාලා. ඔව් නේ බං. නිදාගන්න නේ. නිදා ගන්න නැති. ඔව් මේ නෑ නෑ බල ඔක්කොම තියෙන්නේ මෙන්න දෙයක්. අපි ගියා කාමරේ හදලා දෙන්න අස් කරලා. නැත්තම් බං මේකේ තියෙදි මෙන්න මේන් හරි මොකක් හරි ලස්සන මොකක් කරන්න බෑ. නෑ නෑ හරිද අයියා? ගැටලුවක් නෑ මේ කාමරේ. මේක අපි වුණොත් කරන්න පුළුවන් බං. එක දවසකින් පුළුවන්. පුළුවන්. අපි කී දෙනෙක් ඉන්නවද බං? කෑල්ලක්වත් දාලා තෙමෙන ඈ? ඔව්. ඉරිද කරමු. අපි යනවා. මොනවා හරි.